Hi, මම Avishka Nethranjali. මට ගොඩ කාලයක් ඉඳන් මේ රට ගිහිල්ලා අධ්‍යාපනය හදාරන්න ආසාවක් තිබ්බා. ඊට පස්සේ මම ගොඩාක් ඒ වලට ඒ කියන්නේ ගයිඩ් කරන ආයතන හොයුවා. ඊට පස්සේ මම Facebook එකේදී දැක්කා මේ ස්ටඩි ඇඩ්වයිසර් කියන ආයතන. ඊට පස්සේ මම කන්ටැක්ට් කරගෙන ඊට පස්සේ මට මේ සුද්ධයන්ගනියව හම්බුණා. ඊට පස්සේ එයාත් එක්ක කතා කරන් පස්සේ එයා කිව්වා මේ එයා මට ගොඩක් ෆෝන් එකෙන් කතා කරලා ඒ කියන්නේ විස්තර දුන්නා. ඒත් ගොඩක් ඩීටේල්ස් කතා කරන්න මට එන්න කියලා කිව්වා. ඊට පස්සේ මම මේ ස්ටඩි ඇඩ්වයිසර් ආයතනේ හොයාගෙන ආවා. ඊට පස්සේ මම මෙතන හිටපු කට්ටියත් එක්ක කතා කරලා ඊට පස්සේ මට හරියටම අයිඩියා එකක් තිබ්බේ නෑ මම මොකද්ද කරන්න ඕනේ කියලා. මට මෙතනින් ගොඩාක් හොඳ අයිඩියා එකක් දුන්නා. කොහොමද මම යන්න ඕනේ, මොන වගේ දේවල්ද කරන්න ඕනේ, මොන වගේ පාත්වයක්ද මට හරියන්නේ, ඒක ඔක්කොම මට කියලා දීලා ඊට පස්සේ මට කරන්න ඕන දේවල් හරීම මේ මිත්‍රශීලීව මට ඒ ටික කරලා දුන්නා. ඊට පස්සේ මම මාසයක් දෙකක් වගේ පොඩි කාලයකින් මම කොහොම හරි මේ ස්ටඩි ඇඩ්වයිසර් ආයතනෙත් එක්ක එකතු වෙලා මගේ වීසා අප්‍රූව් කරගත්තා. දැන් මට ගොඩක් සතුටුයි. මට දැන් සිංගප්පූරුවට වීසා අවිල්ලා තියෙන්නේ. මම අප්‍රේල් වල හිමිනෝනින්ද ළඟදී යනවා. ඉතින් මම ඔයාලට රෙකමන්ඩ් කරන ස්ටඩි ඇඩ්වයිසර් ආයතනේ හොඳයි කියලා.